මෙන්න මේක තමයි යතුර. මේ මෙතන මේ ලොකු හිලක් තියෙනවා, සාමාන්‍ය යතුරට හාරන්න පුළුවන් හිලක් තියෙනවා. මේක මේ යතුර මේ කෙළවරට යනකම් තියෙනවා. හිතන්නේ මේක යතුරක් කියලා තමයි. මෙහෙම තමයි සලකුණ තියෙන්නේ. මේ මෙතන උඩක් තියෙනවා. මෙන්න මේක වටේට තියෙනවා. මෙන්න මේ වටේට මේ කෑල්ල තියෙනවා. මෙතන ලොකු හිලක් තියෙනවා. අර යතුරට පහළින් ඒත් එක්කම තියෙනවා මෙතන මේ අඩියක් තියෙනවා. මේක ඇවිල්ලා විලුඹ. මේක තමයි ඇඟිලි ටික. ඇඟිල්ල මේ මෙතන තියෙනවා මේ දබර ඇඟිල්ල, මේ මෙහෙම ආවු මහපට ඇඟිල්ල. මෙතන තියෙනවා මහපට ඇඟිල්ල. කකුලක් තිබ්බා වගේ තමයි මේක නිකන් යෝධ කකුලක්. යෝධ කකුලට උඩ තමයි යතුර තියෙන්නේ. හරිද?